සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම. අද අපි කතා කරන්න යන්නේ heat application එකකින් කොහොමද අපි food processing කරන්න කියලා. heat application එකක් කිව්වම ඔයගොල්ලන්ට මොනවද මතක් වෙන්නේ? අපිට පුළුවන් heat application එකක් කරන්න නම් fry කරන්න පුළුවන්. ඒ කියන්නේ බදින්න පුළුවන්. ඊට පස්සේ roast කරන්න පුළුවන්. ඊට පස්සේ pasteurize කරන්න පුළුවන්, sterilize කරන්න පුළුවන්. ඊට අමතරව අපිට blanching කරන්න පුළුවන්. අද අපි කතා කරන්න යන්නේ කොහොමද blanching කරන්න කියලා. blanching කියන්නේ මොකක්ද කියලා අපි බලමු මුලින්ම. blanching කරනවා කිව්වහම methods දෙකකට කරන්න පුළුවන්. ඒ කියන්නේ ක්‍රියාවලිය දෙකකින් අපිට පුළුවන් blanching කරන්න. පළවෙනි එක තමයි ස්ටීම් එක යොදාගෙන. ඒ කියන්නේ වාෂ්ප යොදාගෙන අපිට blanching කරන්න පුළුවන්. දෙවෙනි එක තමයි hot water. ඒ කියන්නේ උණු වතුර යොදාගෙන blanching කරන්න පුළුවන්. ඒකට blanching කරන ක්‍රම දෙකයි steam blanching, hot water blanching. එතකොට මේ blanching කරනවා කියන්නේ මොකක්ද කියලා බැලුවොත් එහෙනම් අපි steam blanching වලින් පටන් ගත්තොත් steam blanching කියන්නේ මොකක් හරි අපි වතුර භාජනයක් අරගෙන ඒක රත් කරලා. එතකොට ස්ටීම් උඩට එනවනේ, වාෂ්ප උඩට එනවනේ. අන්න ඒ වාෂ්පයට අපිට අදාළ ෆුඩ් එක නිරාවරණය කරලා ඒ නිරාවරණය කිරීම තුළින් වෙන ක්‍රියාවලියට තමයි අපි කියන්නේ ස්ටීම් බ්ලාන්චින් කියලා. ඊට පස්සේ අපි hot water blanching බලුවොත් එහෙම අපි වතුර එකක් රත් කරලා ඒකට අපිට අවශ්‍ය ආහාරය දාලා. ඒ කියන්නේ අපි සාමාන්‍ය blanching වලට ගන්නේ එළවලු, පළතුරු. ඔය කියන ಜಾති දෙක තමයි වැඩිපුරම අපි කරන්නේ blanching ක්‍රියාවලියට ලක් කරන්නේ. එතකොට අපි දැනකෝ තක්කාලි විදිය බ්ලාන්ච් කරනවා කියන්නේ එතකොට hot water blanching වලින් කරනවා නම් බ්ලාන්ච් එක අපිට පුළුවන් වතුර එක රත් කරලා ඒ රත් වෙච්ච වතුරකට තක්කාලි දාන්න. ඒක තමයි hot water blanching කියන්නේ. එතකොට මේ blanching කියන ක්‍රියාවලියෙන් අපිට මොනවද ලැබෙන්නේ කියලා බැලුවොත් එහෙම මේකෙන් අපිට පුළුවන් eating quality එක වැඩි කරන්න. ඒ කියන්නේ ආහාරය අපි ගන්නකොට ඒ ගන්න ආහාරයේ quality එක වැඩි කරන්න පුළුවන් මේ blanching methods වලින්. ඒ වගේම තමයි අපිට මේ blanching කිරීම තුළින් ආහාරය කල් තබා ගන්නත් පුළුවන්. දැන් අපි කියවනේ ආහාරය කල් තබා ගන්න පුළුවන් කියලා. ආහාර කල් තබා ගන්න නම් ඒකේ තියෙන අපිට අහිතකර දේවල් ඉවත් කරන්න බෑ. එතකොට blanching කිරීම තුළින් ඉවත් වෙන ආහාරයේ පවතින අහිතකර දේවල්, ඒ කියන්නේ shelf life එක අඩු වෙන්න බලපාන දේවල් මොනවද කියලා බැලුවොත් එහෙම අපිට පුළුවන් මේකේ තියෙන enzyme අක්‍රිය කිරීම මගින්, ඒ කියන්නේ blanching කිරීම තුළින් enzyme අක්‍රිය කරන්න පුළුවන්. එතකොට enzyme වල ක්‍රියාකාරීත්වය මගින් තමයි සමහර ආහාරවල shelf life එක, එහෙම නැත්නම් ජීව කාලය අඩු වෙන්නේ. එතකොට අපි blanching කිරීම තුළින් අපිට පුළුවන් මේ enzyme අක්‍රිය කිරීමක් කරන්න. එතකොට අපිට පුළුවන් ආහාරය කල් තියා ගන්න ප්‍රමාණය දිග ගණන වැඩි කරගන්න. ඊට අමතරව බැලුවොත් එහෙම අපි දන්නවනේ මේ ආහාරවල microorganismsලා ඉන්නවා. එතකොට මේ microorganismsලා ආහාර නරක කරන්න, ජීව කාලය අඩු කරන්න බලපානවා. එතකොට මෙන්න මේ කියන microorganismsලා විනාශ කිරීමේ හැකියාවක් මේ blanching වලට තියෙනවා. ඒ වගේම තමයි ඔයගලන්ට මතක ඇති අපි කලින් කතා කරා irradiation කියයි, ඊට පස්සේ ultrasound treatment කියයි. අන්න ඒ වගේ ගොඩක් බරපතල food processing methods ගැන අපි කතා කරන්නේ. කියන්නේ හරිම ගණන් machines එහෙම යොදා ගන්න food processing method. එතකොට අපි blanching ගැන බැලුවොත් එහෙම ඒක හරිම cost effective method එකක්. ඒ කියන්නේ පුංචි වතුර භාජනයක් තිබ්බොත් ඇති අපිට blanch කරගන්න. ඒ වගේම තමයි මේකේ process control එක. ඒ කියන්නේ මේ ක්‍රියාවලිය control කරන එක හරිම පහසු දෙයක්. අර methods වගේ නෙමෙයි, මේක method එක හරිම පහසු ක්‍රමයක්. ඒ වගේම ඔයගලන්ට මතක ඇති කලින් කතා කරපු සමහර processing methods වල ඒ processing method එක කරාට පස්සේ තවත් වැඩිපුර කාලයක් තියාගන්න නම් අපි මේවා fridge එකේ තියන්න ඕනේ කිව්වා. ඒ වුණාට මේ blanch කරපු දේවල් තව වැඩි කාලයක් තියාගන්න ඕන නම් fridge එකේ දාන්න එහෙම කියලා එකක් නැහැ. මේක කෙලින්ම blanch කරාම stable food එකක්, ස්ථායි food එකක් තමයි හැදෙන්නේ. එතකොට මේක තව කාලයක් තියාගන්න ඕනේ කියලා fridge එකේ දාන්න උවමනාවක් නැහැ. ඊට පස්සේ මේ blanching කරන ක්‍රියාවලිය මගින් ආහාරවල තියෙන සමහර nutrients අපිට වැඩි කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ප්‍රෝටීන් ගත්තොත් එහෙනම් ප්‍රෝටීන් වල තියෙන ජීර්ණ හැකියාව වැඩි කරන්න පුළුවන්. හරි. අපි දැන් බලමු කොහොමද මේ blanching වල mechanism එක වෙන්නේ කියලා. අපි කිව්වා blanching ආකාර දෙකකට කරන්න පුළුවන්, steam blanching, hot water blanching. එතකොට අපි මේ දෙකේ මොකක් හරි එකක් තෝරගත්තාම ඒ තෝරගත්ත method එකට අපි determine කරපු heat එකක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ගන්නේ celsius අංශක 88ක් 99ක් වගේ උෂ්ණත්වයක් තමයි යොදාගන්නේ සාමාන්‍යයෙන්. එතකොට මේකේන උෂ්ණත්වය අපිට ආහාරය අනුව කොච්චරක් කාලයක් තියාගන්න ඕනේද, කොච්චරක් වෙලා blanch කරන්න ඕනේද කියන එක අපි තීරණය කරගන්න ඕනේ.
එතකොට අපි මුලින්ම තීරණය කරන්න ඕනේ hot water blanching එකක්ද කරන්නේ steam blanching එකක්ද කියලා. ඊට පස්සේ අපි උෂ්ණත්වය තීරණය කරගන්න ඕනේ. උෂ්ණත්වය තීරණය කරගත්තට පස්සේ food material එක අනුව අපි තීරණය කරන්න ඕනේ කොච්චර වෙලාවක් blanch කරනවද කියලා. හරි. දැන් ඔන්න අපි blanching method එක තෝරගෙන අදාළ විදිහට blanch එක කරගත්තා. ඊට පස්සේ කොච්චර වෙලාවක් තියනවද කියන එකත් determine කරගත්තා. ඊට පස්සේ අපි blanching එක නවත්තන්න බෑ. තව වැඩිපුර cook වෙන්න දෙන්නේ නැතුව. අන්න එතකොට blanch කරන වෙලාව අපි තීරණය කරගත්තට පස්සේ අන්න ඒ වෙලාවෙන් පස්සේ අපි ඒ දාපු මොකක් හරි food එක හරි vegetable එක හරි අරගෙන ඒක cool කරන්න ඕනේ. ඇයි අපි cool කරන්නේ කියලා බැලුවොත් එහෙම cool කරන්නේ තව දුරටත් cook වෙන එක වළක්වන්න. ඒ කියන්නේ තව දුරටත් blanching process එක සිද්ධ වීම වළක්වන්න තමයි. ඒ කියන්නේ අපි තීරණය කරගත්ත වෙලාවෙන් පස්සේ කෑම එක අරගෙන يعني දැන් vegetable එකක් හරි fruit එකක් හරි අපි ගන්න අන්න ඒක අරගෙන ඒක cooling process එකකට දාන්න ඕනේ. blanching කරන time එක තීරණය කරගන්න ඕනේ කියන්නේ. මේ time එක තීරණය කරන්න බලපාන සාධක ටිකක් තියෙනවා. අපි භාවිතා කරන blanching method එක බලපානවා මොකද්ද මේ කොච්චරක් වෙලාවක් blanch කරන්න ඕනේද කියන එක. ඊට පස්සේ අපි blanch කරන method එක බැලුවා. ඊට පස්සේ බලන්න ඕනේ blanch කරන්න ගන්න temperature එක. ඒ කියන්නේ අපි කොච්චරක් උෂ්ණත්වයක් යටතේද blanching කරන්න කියන එක බලපානවා කොච්චර වෙලාවක් blanching කරනවාද කියන එකට. ඊට අමතරව අපි දැන් ගන්නවානේ හරි blanch කරන්න තක්කාලි කියලා හිතනකො ලොකු තක්කාලි තියෙනවා පොඩි තක්කාලි තියෙනවා. එතකොට ඒ තක්කාලි හරි fruit හරි vegetable හරි අදාළ අපි ගන්න raw material එකේ size එක මත බලපානවා කොච්චර වෙලාවක් blanch කරනවාද කියන එක. ඔන්න ඔය කියන කාරණා තමයි බලපාන්නේ blanching time එක තීරණය කරගන්න. ඒ වගේම අපි කිව්වනේ දැන් blanching වලින් enzyme අක්‍රිය කරනවා කියලා. එතකොට ඔයාලා දන්නවා enzyme මගින් තමයි enzymatic browning කියන දේ සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ දැන් අපි ඇපල් ගෙඩියක් එහෙම ගත්තොත් එහෙම ඒක කැපුවට පස්සේ ටිකක් වෙලා තියෙනකොට ඒකේ මතු පිට පෘෂ්ඨය දුඹුරු පාට වෙනවා. ඒක තමයි කියන්නේ enzymatic browning. අන්න ඒ වගේ ක්‍රියාවලි වලට දායක වෙන එන්සයිම විනාශ කරන්න පුළුවන් අපිට මේ blanching වලින්. ඒ කියන්නේ දැන් හිතන්නකෝ ඇපල් ලෝඩ් එකක් තියෙනවා. ඒ ඇපල් ටික අපිට ක්වොලිටි වැඩි කරගන්න ඕනේ. කියන්නේ කැපුවාම enzymatic browning එක සිද්ධ වෙන්නේ නැති වෙන්න අපිට හදා ගන්න ඕනේ. අන්න ඒ වගේ අවස්ථාවක අපිට පුළුවන් මේක blanch කරලා වෙළඳ පොළට නිකුත් කරන්න. ඒ කියන්නේ අපිට මේක pre treatment එකක් විදිහට යොදා ගන්න පුළුවන්. එතකොට enzymatic browning වලට දායක වන polyphenol oxidase කියන එන්සයිම විනාශ කරන්න පුළුවන් මේ blanching කියන methods එකෙන්. ඊට අමතරව අපිට පුළුවන් මේ blanching වලින් tissues soften කරන්න. ඒ කියන්නේ tissues වල hardness එක, හයිය බව අඩු කරන්න. එතකොට මෙහෙම soft කරාට පස්සේ අපිට හරිම ලේසි packaging process එකට දාන්න. ඒ වගේම තමයි මෙහෙම blanch කරන එකෙන් අපිට පුළුවන් color එක වැඩි කරන්න කෑම එකේ. ඊට පස්සේ flavor එක වැඩි කරන්න. කලර් එක වැඩි කරන එක ගැන කතා කරොත් එහෙම කලර් එක වැඩි කරන්න දායක වෙන්නේ blanching කරනකොට මේකේ තියෙන වැඩිපුර තියෙන වතුර ටික අයින් වෙනවා. ඒකට concentration එක වතුර අයින් වෙනවා කියන්නේ concentration. ඒ කියන්නේ සාන්ද්‍රණය වැඩි වෙනවා කියන එක. ඒකට සාන්ද්‍රණය වැඩි වෙනවා කියන්නේ ඒ අදාළ food product එකේ කලර් එක වැඩි වෙන්න එක හේතුවක් වෙනවා. ඊට අමතරව blanching වලින් microorganisms වලට වෙනවා කියන්නේ ඒතරට microorganisms වලට අමතරව ආහාරයේ පිටින් තියෙන dust particle ඊට පස්සේ pestලා ඔන්න ඔය කියන හැමෝම ඉවත් වෙනවනේ. ඒ කියන්නේ ආහාරය පිරිසිදු වීමකුත් සිද්ධ වෙනවනේ. අන්න එතකොටත් ආහාරයේ කලර් එක වැඩි වෙනවා. ඊට පස්සේ මේ blanching කියන process එකේ අවශ්‍යතාවය මොනවද කියලා බැලුවොත් එහෙනම් necessities මොනවද බැලුවොත් එහෙම දැන් අපි කියනවා food processing methods තියෙනවානේ freezing තියෙනවා dehydration තියෙනවා. ඔන්න ඔය කියන જાතිය food processing methods වලින් enzyme අක්‍රිය කිරීමේ හැකියාවක් නැහැ. එතකොට enzyme වලින් සිද්ධ වෙන ආහාරයට සිද්ධ වෙන හානිය වළක්ව ගන්න බෑ. එතකොට මේ blanching වලින් ඒ කියනා වූ enzyme අක්‍රිය කරලා ආහාරයේ stability එක ස්ථායීතාවය වැඩි කරලා ජීව කාලය වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම canning කියන process එකට යටත් වෙන foods. ඒ කියන්නේ can වල store කරන foods තියෙනවානේ. අන්න ඒවා අපි sterilization process එකට දානවානේ can කරනකොට. අන්න එහෙම can කරනකොට sterilization එකක් කරනවා නම් අන්නේ ස්ටෙරිලයිසේෂන් එකට දාන ටෙම්පරේචර් එක අපි සාමාන්‍යයෙන් අදාළ කාලයක් පවත්වා ගන්න ඕනේනේ. එතකොට ඒ කාලය ඇතුළත හීට් එක ලබා දෙනකොට ඒ ආහාරයේ රෝ මැටීරියල් එකේ තියෙන එන්සයිම ක්‍රියාත්මක වෙනවා. එතකොට ඒව ක්‍රියාත්මක වීම තුලින් ආහාරයට පැතිරෙනවා ඒ එන්සයිම් ටික. එතකොට එන්සයිම් එහෙම පැතිරීම මගින් ආහාරය
ජීව කාලය අඩුවීමේ හැකියාවක් තියෙනවා. එතකොට ස්ටෙරිලයිසේෂන් ප්‍රොසෙස් එකට දාන්න කලින් අපිට පුළුවන් බ්ලාන්ච් කරන්න මේ අදාළ රෝ මැටීරියල්ස් ටික. හිතන්නකෝ අපි පිටරට යවන්න ස්ට්‍රෝබෙරි ටිකක් කෑන් කරලා හදනවා. කියන්නේ කෑන් වලට දාලා ස්ටෝ කරනවා ස්ට්‍රෝබෙරි ටිකක්. එතකොට මේ ස්ටෝ කෑනින් ප්‍රොසෙස් එකේ මෙතඩ් එකක්නේ ස්ටෙප් එකක්නේ ස්ටෙරිලයිසේෂන් ප්‍රොසෙස් එක. මේ ස්ටෙරිලයිස් කරනකොට අපි මයිල් ටෙම්පරේචර් එක, ඒ කියන්නේ පොඩි ටෙම්පරේචර් එකක් ලබා දෙනවා ටික කාලයකට. ඒකනේ ස්ටෙරිලයිසේෂන් ප්‍රොසෙස් එක. එතකොට අන්නේ අවස්ථාවේදී එන්සයිම් ක්‍රියාත්මක වෙන්න පුළුවන්. එතකොට මේ එන්සයිම් ක්‍රියාත්මක වෙලා ඒවා අර ස්ට්‍රෝබෙරි පුරා පැතිරෙන්න පුළුවන්. අන්න එහෙම පැතිරීම තුළින් මේකේ තියෙන ස්ටැබිලිටි එක, ආහාරයේ ස්ටැබිලිටි එක අඩු වෙලා ජීව කාලය අඩු වෙන්න පුළුවන්. එතකොට මේ කෑනින් ප්‍රොසෙස් එකට දාන්න කලින් අපිට පුළුවන් ස්ට්‍රෝබෙරි ටික බ්ලාන්ච් කරලා ගන්න. එතකොට බ්ලාන්ච් කිරීම තුළින් එන්සයිම් අක්‍රිය කිරීමක් සිද්ධ වෙනවා. එතකොට අර ස්ටෙරිලයිසේෂන් ප්‍රොසෙස් එකේදී වෙන එන්සයිම් ඇක්ටිවේෂන් එක සිද්ධ වෙන්නේ නැතුව අපිට පවත්වා ගන්න පුළුවන්. එතකොට මේ බ්ලාන්චින් ප්‍රොසෙස් එක ගැන කතා කරනකොට ඒකේ කියනවා do it properly or otherwise don't do it කියලා. ඒ කියන්නේ හරියට කරනවා නම් කරන්න, එහෙම නැත්නම් කරන්න එපා. ඒ කියන්නේ මේ බ්ලාන්චින් ප්‍රොසෙස් එක කියන්නේ හරිම ක්‍රිටිකල් ප්‍රොසෙසින් මෙතඩ් එකක්. ඒ කියන්නේ හරියට කරේ නැති වෙනොත් මේකේ ආහාරයේ ජීව කාලය පවත්වා ගැනීමේ හැකියාවක් නැති වෙනවා. ඒ කියන්නේ දැන් අපි කලින් කිව්වනේ මේ බ්ලාන්චින් වලින් ආහාරවල තියෙන සෙල් වෝල් එකේ තියෙන, දැන් හිතන්නකෝ තක්කාලි කියලා. තක්කාලි වල සෙල් වෝල් එකේ තියෙන සෙල්ස් වල සොෆ්ට් ගතිය වැඩි කිරීමක් තමයි සිද්ධ වෙන්නේ බ්ලාන්චින් ප්‍රොසෙස් එකේදී. එතකොට මේ තක්කාලි ගෙඩියේ සෙල්ස් වල තියෙන සෙල් වෝල්ස් වල සොෆ්ට් ගතිය වැඩි වෙනවා. එහෙම සොෆ්ට් ගතිය වැඩි වෙනවා කියන්නේ එන්සයිම් වල ක්‍රියාකාරීත්වය වැඩි වෙනවා. තවදුරටත් අපි හීට් එක දුන්නොත් තමයි ඒ එන්සයිම් ටික විනාශ වෙන්නේ. එතකොට අපි බාගෙට බ්ලාන්ච් කරොත් එහෙම මේ ක්‍රියාත්මක වෙච්ච එන්සයිම් ටික එහෙමම තියෙද්දි තමයි බ්ලාන්චින් ප්‍රොසෙස් එක නවත්තලා තියෙන්නේ. ඒ කියන්නේ ආහාරය නරක වෙන්න ගත වෙන කාලය අඩු කරලා ඉක්මනට නරක වෙන්න සලස්සලා තමයි තියෙන්නේ. ඒක තමයි කියන්නේ do it in a proper way or don't do it කියලා. ඒ කියන්නේ හරියට කරනවා නම් කරන්න, එහෙම නැත්නම් කරන්න එපා කියලා. ඒ කියන්නේ අදාළ උෂ්ණත්වයට අදාළ කාලය තුල කිරීමක් තමයි කරන්න ඕනේ මේ බ්ලාන්චින් ප්‍රොසෙස් එකේ. එහෙම නැත්නම් බාගෙට බ්ලාන්ච් කරොත් එහෙම වෙන්නේ එන්සයිම් ටික ක්‍රියාත්මක වෙලා ඒ ටික එහෙමම තියෙනවා. එතකොට ඒ එන්සයිම් වල ක්‍රියාකාරීත්වය වැඩි වෙලානේ දැන් තියෙන්නේ. එතකොට ඊටාම කෙටි කාලයකින් ආහාරය නරක වීමේ හැකියාවක් තියෙනවා. එතකොට මේ බ්ලාන්චින් ප්‍රොසෙස් එක ගැන කතා කරනකොට මාකර් එන්සයිම්ස් කියන දේ ගැන කතා කරන්න ඕනේ. මාකර් එන්සයිම්ස් කියන්නේ ඊටාම ඉහළ උෂ්ණත්වවලදී විනාශ වෙන්නේ නැතුව තියෙන එන්සයිම් ජාතියක් තමයි මාකර් එන්සයිම්ස් කියන්නේ. එතකොට අපි මේ බ්ලාන්චින් ප්‍රොසෙස් එක හරියට කරන්න ඕනේ, නැත්නම් කරන්න එපා කිව්වනේ. එතකොට හරියට වුණාද කියලා කොහොමද හොයාගන්නේ? අන්න ඒකෙදි තමයි වැදගත් වෙන්නේ මේ මාකර් එන්සයිම්ස් කියන જાතිය. එතකොට මේවා කැටලේස් එහෙම නැත්නම් පෙරොක්සිඩේස් කියලා ගන්න පුළුවන් මාකර් එන්සයිම්ස් වලට උදාහරණ දෙකක් විදිහට. ඒ කියන්නේ මෙන්න මේවත් නැත්නම් ආහාරේ මේ කියන කැටලේස් එහෙම නැත්නම් ඊට පස්සේ පෙරොක්සිඩේස් කියන එන්සයිම් දෙක නැත්නම් අපිට පුළුවන් මේ ආහාරය හොඳට බ්ලාන්ච් වෙලා කියලා හිතා ගන්න. මොකද මේ කැටලේස් ඊට පස්සේ පෙරොක්සිඩේස් කියන ಜಾති දෙක ඊටාම ඉහළ උෂ්ණත්වවලදී විනාශ වෙන්නේ නැති එන්සයිම් දෙකක් විදිහට තමයි හඳුන්වලා තියෙන්නේ. එතකොට මේ කියන එන්සයිමත් නැත්තම් මේ ආහාරය හොඳට බ්ලාන්ච් වෙලා කියලා අපිට තහවුරු කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ අපි බැලුවොත් මේ බ්ලාන්චින් ප්‍රොසෙස් එක කොහොමද ආහාරයේ නියුට්‍රිෂනල් වැලියු එකට, ඊට පස්සේ කලර් එකට, ටෙක්ස්චර් එකට, ෆ්ලේවර් එකට බලපාන්නේ කියලා බැලුවොත් එහෙම නියුට්‍රිෂනල් වැලියු එක වැඩි කරන්න මේ බ්ලාන්චින් ප්‍රොසෙස් එක වැදගත් වෙනවා. ඒ කියන්නේ සමහර ප්‍රෝටීන් ಜಾති වල ඩයිජෙස්ටිබිලිටි එක, ජීරණ හැකියාව වැඩි කරන්න පුළුවන්. ඒ වගේම තමයි සමහර වෝටර් සොලියුබල් විටමින්ස් එහෙම විනාශ වීමේ හැකියාවකුත් තියෙනවා. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම කලර් එකට කොහොමද මේ බ්ලාන්චින් ප්‍රොසෙස් එක බලපාන්නේ කියලා අපි කලිනුත් කතා කරා. කලර් එක වැඩි කරන්න, එන්හාන්ස් කිරීමේ හැකියාවක් තියෙනවා මේ බ්ලාන්චින් ප්‍රොසෙස් එකේදී. මම කලින් විස්තර කළා කොහොමද මේ කලර් එක එන්හාන්ස් වෙන්න බලපාන්නේ කියලා. ඊට පස්සේ මේ බ්ලාන්චින් ප්‍රොසෙස් එකේදී ආහාරය අඩංගු වෙන ක්ලෝරොෆිල් ටික විනාශ නොවී පවත්වා ගන්න අපිට පුළුවන් කැල්සියම් කාබනේට් වගේ දේවල් ඇඩ් කරන්න මේ සොලියුෂන් එකට. ඊට පස්සේ ෆ්ලේවර් එක ගැන බැලුවොත් එimhe කොහොමද මේ බ්ලාන්චින් ප්‍රොසෙස් එක ෆ්ලේවර් එකට බලපාන්නේ කියලා. අන්ඩර් බ්ලාන්චින් එහෙම නැත්නම් බාගෙට බ්ලාන්ච් කරොත් එහෙම මේ ෆ්ලේවර්ස් ටික නැතිවීමේ හැකියාවක්
තියෙනවා. එතකොට මේ එන්සයිම් ඇක්ටිවේට් වීම තුලින් ආහාරයේ තියෙන ෆ්ලේවර් එක අඩුවීමක් සිද්ධ වෙන්න පුළුවන්. ඊට පස්සේ ටෙක්ස්චර් එක ගැන බැලුවොත් එහෙම මේ බ්ලාන්චින් කරන ප්‍රොසෙස් එකෙන් ටෙක්ස්චර් එක සොෆ්ට් වෙනවා. කියන්නේ ආහාරයේ තියෙන ඝනකම ස්වභාවය ඝන බව අඩු වෙනවා. හයිය බව අඩු වෙනවා. එතකොට ඒක අපි කලින් කිව්වා පැකේජින් ප්‍රොසෙස් එකට ගොඩක් වැදගත් වෙනවා කියලා. ඉතින් ඔන්න ඔය කියන කාරණා ටික තමයි කතා කරන්න තියෙන්නේ බ්ලාන්චින් ප්‍රොසෙස් එක යටතේ. තවත් මේ වගේ ප්‍රොසෙසින් මෙතඩ් එකක් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු. ඔන්න ඔය විදිහට තමයි අද මේ ලෙසන් එක අවසන් වෙන්නේ. එහෙනම් ඉතින් අපිත් එක්ක ටච් එකේ ඉන්න සරසි TV YouTube නාලිකාව subscribe කරන්න. bell icon එකත් click කරලා notification enable කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එනවා. තවත් අයට බලන්න වීඩියෝ එක share කරන්න කියන ඉල්ලීම කරන ගමන් අදට අපි ඔබෙන් සමුගන්නවා. ස්තුතියි.